මේ අද කට්ටිය නෑනේ බං. අද අපි තනි තනියෙන් ගාමු. කට්ටිය ආවට පස්සේ බෙදමු දෙකට. මේ අර වත්ත අවුට්ටා. මේ උඹ හොර කරන්න එපා බං. මේ උඹ පළවෙනියට ගන්න බෑ, මම දැන් මුලින්ම ගාන්නේ. මේ අද වයස පිළිවෙලට ගාමු අපි. මෙහෙම සෙල්ලම් කරපු දවස් කොල්ලන්ගේ ජීවිතය ඇතුලේ හැමදාම මතක පොත් අතර තියෙනවා. හැබැයි එකම එක දවසක් අපි ඔක්කොම ඔය වගේම රැස් වෙලා, අපි ඔය ඔක්කොම එක වගේම කෑ ගහලා කෑ ගහලා අපි ඔක්කොම විකට් පොළු ටිකයි බැට් එකයි අරගෙන ගෙදර ගියාම කවුද හිතුවේ ආයේ කවදාවත් අපි මෙහෙම තැනක කෑ ගහලා සෙල්ලම් නොකරයි කියලා. මතකයන් විතරක් ඉතුරු කරලා ක්‍රිකට් පිට්ටනිය අපෙන් වෙන් වෙලා ගියා.